දවස්වල ගෙදර යද්දි පිරිමි ළමයි විශේෂයෙන් හෙන පරිස්සමෙන් යන්න ඕනේ. සිඟිති පාතාලයේ හිස ඔසවලා තින්නේ 10 11 කියන්නේ අම්මට සිරි පුදුම පාතාලයක්. මම දැනටත් හිතන් ඉන්නේ 10 එකෙක් ඇඟේ හැපුණොත් මං සොරි මල්ලි කියලා යනවා කියලා. පුතේ කියන්නේ නෑ. ඇයි අඩෝ උඹ මට පුතා කියන්නේ මං උඹගේ තාත්තද කියලා ඇහුවා. සොරි මල්ලි, සොරි බ්‍රෝ කියලා යනවා. මං ඊයේ කොණ්ඩේ කපාගන්න ගියාම පුල්ලා මං සැලූන් එකේ මල්ලිගෙන් ඇහුවා කොහොමද මල්ලි මේ දවස්වල පාතාලේ වැඩ කටයුතු. ඌ හිනා වෙනවා අඩේ සර් කතා කරලා වැඩක් නෑ මුන් කියන කට් ගහන්න මට තේරෙන්නේ නැතිලු. මලට් එක ගහන්නලු, පොකට් එක ගහන්නලු, බුලට් එක ගහන්නලු. ඒවා ඊට පස්සේ මෙහි කඩු පාරවල් වගේ ගහලා හරිද මෙහෙ නෑ ඌගේ රැවුල් ඇත්තෙත් නෑ. උන් කියනවා රැවුල් කට් කපන්න කියලා. සර් උන්ට කට් එක ගහලා ඉවර වුණාම පුදුම සතුටක්ලු තියෙන්නේ. උන් අනිත් එක අර පාතාලේ උන් වගේ තමයි. එකට කියලා කරන්න කලින් සමූහ ඡායාරූප වලට පෙළී සිටලා මෙහෙම ඉන්නේ, මෙහෙම ඉඳලා මෙහෙම ඉඳලා අද කපනවයි කියලා යන්නේ. මොකෝ උන් පොලිසියටත් බය නැතිලු. හොයන්න ගියහම පොලිසියෙන් එක එක්කත් ගෙදර නෑ, ඇඳ යට හැංගිලා. සිඟිති පාතාලේ. සිඟිති පාතාලේ උන්ගේ බොරු වන්නම තරු කැලි විසික් වෙයි හොම්බට ඇන්නම පේන්ද කපන් ඇවිත් දාන්න එපා බොල සෙල්ලම ඇට්ටින් බෝ මිසිං වෙයි පොලිසියෙන් පැන්නම.